මේ දවස්වල අපි විශේෂයෙන්ම ඇහෙනවා දේශපාලන වේදිකාවල විවිධ පොරොන්දු මේ රටේ ජනතාවට ලබලා දෙනවා. ඒ අතර විශේෂයෙන්ම අපි දැක්කා මේ රටේ වතු ප්‍රමාණය අඩු කරනවා, ඒ වගේම භාණ්ඩවල මිල අඩු කරනවා යන කාරණා ගණනාවක්ම අපේ කන්වලට ඇහෙනවා. විශේෂයෙන්ම බදු අඩු කරනවා නම් ඒ බදු අඩු කිරීමෙන් රටට අහිමි වෙන ආදායම අපි මොකෙන්ද නැවත ලබා ගන්න කියන එක එක කාරණයක්. ඒ වගේම තමයි බඩු මිල අඩු කරනවා නම් බඩු මිල අඩු කරන්න අපිට අවශ්‍ය කරන රටේ අතිරික්ත මුදල් තියෙන්න ඕනේ. ඒ මුදල් කොහෙන්ද අපිට ලැබෙන්නේ? විශේෂයෙන්ම අපිට IMF එක අපිට ලැබලා තියෙන ඉලක්ක මත තමයි අපි මේ ගමන කරමින් පවතින්නේ. ඔය පක්ෂ දෙකටම කියන්න පුළුවන්ද මේ බදු අඩු කරනවා නම් එහෙම නැත්නම් බඩු මිල අඩු කරනවා නම් කොහොමද මේ අයවැත් එක්ක මේක සංසන්දනය කරලා අපි කියන්නේ? ජාතික ජනබලවේගයත් සමගි ජනබලවේගයත් මේ දෙගොල්ලම කරන්නේ රනිල් වික්‍රමසිංහව කොපි කරන එක. මේගොල්ලෝ 2022 බලය ගන්න මේගොල්ලන්ට ආරාධනා කරද්දී මේගොල්ලෝ ආවේ නැහැ. එන්නේ නැතු ඉඳලා ඇයි ආවේ නැත්තේ? මේගොල්ලෝ හිතුවා මේ ආර්ථිකය ගොඩ ගන්න බෑ කියලා. ඒගොල්ලෝ බලාපොරොත්තු වුණා රටේ ජනතාව තවත් පීඩාවට පත් වෙලා ජීවත් වෙන්න බැරිම තත්ත්වයට ආවට පස්සේ ඒගොල්ලන්ට නිකම්ම බලය එයි කියලා. ඒ අරගෙන ඒගොල්ලෝ කොහොමද ගොඩනගන්නේ කියන එක ඒගොල්ලන්ට වැඩපිළිවෙලක් තිබුණේ නැහැ. දැන් රනිල් වික්‍රමසිංහ මැතිතුමා මේක බාර අරගෙන පුළුවන් කියලා බාර අරගෙන මේක ගොඩ දැම්මට පස්සේ ඒ ගොඩ දාපු ක්‍රමය බලන් ඉඳලා ඒක කොපි කරලා ජනතාවට ඉදිරිපත් කරනවා ඒගොල්ලන්ට බලය දෙන්න කියලා. ඉතින් මේ වගේ පිරිසකටද ජනතාව බලය දෙන්නේ?